ඉතින් ලස්සනට ඉන්න කැමති ගැහැණු ළමයි වෙනුවෙන් මම මේ වීඩියෝ එක සූදානම් කරන්න හිතුවා. මෙන්න මේ විදිහේ hair band. අපේ ගොඩාක් යාළුවෝ කැමතිනේ මේ hair band එකට දැන්. ඉතින් ගොඩාක් දෙනෙක් online order කරනවා වෙන තැන් වලින් ගන්නවා. ඉතින් මම හිතුවා ඔයගලන්ට ගොඩක් පහසු වෙන්නේ ගෙදරදීම මේක කරගන්නේ කොහොමද කියලා. ඔයගලන්ට කියලා දුන්නත් හොඳයි කියලා. ඉතින් අපි දැන් බලමු වීඩියෝ එක කොහොමද මේක පහසුවෙන් ගෙදරදීම කරගන්නේ කියලා. මම මේ විදිහට කොලයක ඔයගොල්ලන්ට ඇඳලා පෙන්නනම් බ්ලොක් එක මේ විදිහට අපි ගන්න රෙදි කොටස දෙකට නවා ගන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්නේ අපේ බ්ලොක් එක ඇඳ ගන්නවා මේ විදිහට අඟල් 6ක් දිග ගන්න ඕනේ. පළල අඟල් 2ක් විදිහට අපි මෙතනදී ගන්නවා. දැන් මේ විදිහට අඟල් එකක් ඇතුළට ලකුණු කරලා ඊට පස්සේ උඩට ලකුණු කරන්න සෙන්ටිමීටර් 2ක්. ඊට පස්සේ මෙතන හරි මැද මාක් කරනවා. හරි මැද මට අඟල් 3ක් ආවේ. ඊට පස්සේදී අපි මෙන්න මේ විදිහට ඇඳ ගන්නවා. මේ අපි ඇඳගන්නේ අපේ බෝ එක වගේ කොටස. ඉතින් ඔයාලට පේනවා මම අඟල් එකක් ඇතුළට ලකුණු කරලා අඟල් 3ක් උඩට මාක් කරපු තැනට එන්න ඕනේ. නැම්මකට තමයි අපි රෙදි කොටස ගන්නෙ. ඔයාලට පෙනෙයි. ඔයාලට දකින්න ලැබෙයි කොහොමද මේක කපා ගන්න කියලා ඉදිරියේදී.
හරි දැන් බලමු අපි අපේ අනික් hair band එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් කලින් අවස්ථාවේදී වගේමයි මේ විදියට කොලයක් අරගෙන දෙකට නවලා අඟල් 8 සහ අඟල් 2.5ක් විදියට මෙන්න මෙහෙම හැඩයක් ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්නේ කලින් වතාවේ වගේම අඟල් 1ක් ඇතුළට ලකුණු කරලා මෙන්න මේ විදිහට අපි ඇඳ ගන්නවා රේඛාවක්. ඊට පස්සේදී අපි කරන්නේ මේ රේඛාව දිගේ කපාගෙන ඉවත් කර ගන්නවා. ඉතින් ඔයාට පේනවා මම මගේ දකුණු අත පැත්තෙන් තමයි නැම්මට තියලා මෙන්න මේ විදිහට කොටස් දෙකක් කපා ගන්නෙ. මුලින්ම බ්ලොක් එක හදාගෙන ඉන්න. එතකොට ඔයාට වරදින්නේ නැහැ. අපි අපේ දෙවෙනි බෑන්ඩ් එක සකසගෙන ඉවරයි. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේක මැහුවාම පින්තූර මට එවන්න අමතක කරන්න එපා. ඉතින් හෙටත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.